සුබ දවසක්. මම සුරත් විජේසිංහ, ශ්‍රී ලංකා ජර්මනි ෆෝරම් වැඩසටහනෙන් අද මම ඉල්ලීමක් කරනවා. ඔබ ජර්මන් ටෙක් එකේ පාඨමාලාවක් කරලා හරි දැනට හදාරනවා නම් අපි දැනට ජොබ් මාකට් එකක් තියෙනවා ජර්මනි වලට, ඉල්ලුමක් තියෙනවා ඔටෝමොබයිල් ඉන්ඩස්ට්‍රි එකේ ටෙක්නීෂියන්ස්ලටයි මෙකට්‍රොනික්ස්, ඒ වගේම එන්ජින් රිපෙයාර්ස්, ඒ වගේ ගොඩක් වෘත්තීන් වලට. ඉතින් මම ඒ පාසලේ ඩිරෙක්ටර් ප්‍රින්සිපල් තුමාව හම්බ වෙලා කතා කරගත්තා. ජර්මන් ලැන්ග්වේජ් එක, ඒ කියන්නේ A1 කියන ලැන්ග්වේජ් මොඩියුල් එක නොමිලේ කිරීමට ඔබලට ඒ ජර්මනිය සම්බන්ධ වෙන්න අපිට උදව් කරන්න පුළුවන් ක්‍රම දෙක තුනක් තියෙනවා. ඒ ගැන සාකච්ඡා කරන්නට ප්‍රථමයෙන්ම ජර්මන් ලැන්ග්වේජ් එකත් ඉන්ට්‍රොඩියුස් කරන්නයි මම බලාපොරොත්තු වෙන්නේ. ඒක මම නොමිලේ කරන්නයි ඒකට අදහස් කරලා තියෙන්නේ. තව එකක් තමයි ජර්මනි වල ජොබ්ස් තියෙනවා. අපිට ඒ ජොබ්ස් වලට සම්බන්ධ කිරීමට කොහොමද ඔබතුමාලාට මේ ඒ ජොබ් එකක් හොයාගන්න ක්‍රමයක් ඒ විදිහට සම්බන්ධ වෙන්න පුළුවන් විදිහක් අපි කියලා දෙන්නම්. අනිත් එක මම ජර්මන් ටෙක් එකේ ඔටෝමොබයිල් ඉන්ඩස්ට්‍රි, ඔටෝමොබයිල් වර්ක්ෂොප්ස් බැලුවා. ඒවයේ තියෙන ඒ ටෙක්නිකල් ට්‍රේනින් උයි ඒකේ තියෙන සර්ටිෆිකේෂන් උයි ජර්මනි වලට ගොඩක්ම ගැලපෙනවා. ඉතින් ඒක නිසා ඔබලාට ජර්මනි වල ජොබ්ස් හොයාගන්න ඕන නම් අපේ ඒ මම ලින්ක් එකක් WhatsApp මාර්ගයෙන් හදලා තියෙනවා. ඉතින් ඒකට ජොයින් වෙලා මේ බෙනිෆිට් එක ගන්න. බොහොම ස්තුතියි.